ගණිතය කිව්වම ඔයාට මතක් වෙන්නේ කම්මැලි, අමාරු, එපා වෙන විෂයක්ද? ඒ සාම්ප්‍රදායික විදියට තවම ඉගෙන ගන්න නිසා 6 සිට 11 වෙනි දරුවන් සඳහාම නිර්මාණය වුණු ශ්‍රී ලංකාවේ පළමු ඩිජිටල් ගණිත පන්තිය ස්මාර්ට් මැත්ස් ඇකඩමි. ඔස්ට්‍රේලියාවේ ජේකින් විශ්වවිද්‍යාලයෙන් ආචාර්ය උපාධියක් සහ වසර 5කට අධික විශ්වවිද්‍යාල ක්ෂේත්‍රයේ පළපුරුද්දක් සහිත ආචාර්ය ප්‍රදීප් ජයවීර මහතා විසින් මෙම පාඨමාලාව මෙහෙයවනු ලැබේ. කම්මැලි නැතුව ගේම් එකක් වගේ ඉගෙන ගන්න ඉන්ටරැක්ටිව් ලර්නින් අත්දැකීමක්. දවසේ ඕනෑම වේලාවක ගණිත ගැටලු විසඳලා එසැනින් ප්‍රතිඵල බලා ගන්න පුළුවන්. මාසිකව ලබා දෙන ක්‍රමවත් ප්‍රගති වාර්තාවක් හරහා දරුවාගේ දියුණුව පිළිබඳව නිවැරදි අවබෝධයක් ලබා ගන්න ඔබට පුළුවන්. දෙසැම්බර් 31ට කලින් ලියාපදිංචි වන දරුවන්ට පළමු දින 14 තුළ වෙබ් අඩවියට පිවිස ඉගෙන ගැනීමේ අවස්ථාව සම්පූර්ණයෙන්ම නොමිලේ. 2026 වසර සඳහා ලියාපදිංචි වීමට දරුවාගේ නම, ශ්‍රේණිය සහ ඊමේල් ලිපිනය ප්ලස් හයසිය දාහතරයි තුන්සිය හැටතුනයි හාරසිය අසූවයි පනස් හතර අංකයට WhatsApp කරන්න. ස්මාර්ට් මැත්ස් ඇකඩමි, ජාත්‍යන්තර දැනුමෙන් පෝෂණය වූ විශිෂ්ටතම මඟ පෙන්වීම.